හලෝ යාළුවනේ, කොහොමද? ඔයාලට පොඩි බඩුවක් පෙන්වන්න ආවේ. මේ බලන්නකෝ. ඔය රම්බුටාන් ගහේ ගෙඩි ඉදිලා තිබිලා. මං ඉතින් ගැට ගැහුවා මේ කහ පාට වෙලා තිබිච්ච එව්වා. බලන්නකෝ. දැන් ඉතින් ඊයේ රෑ කොහොම හරි වවුලු ඇවිල්ලා. වවුලු හරිම දක්ෂ බලන්නකෝ. උර බිමත් දාලා ඔය ගැට ගහපු උර සේරම ලෙහාගෙන කාලා නෙමෙයි වවුලු. මාර දක්ෂයි. බලන්නකෝ. ඉදිච්ච ටික සේරම ඊයේ රෑ කොහොම හරි වැස්සකුත් තිබුණා. මේක කාලා තියෙන උරේ යටින් ඉරාගෙන. හරිම දක්ෂ වවුලු ටිකක් ඊයේ රෑ ඇවිල්ලා තියෙන. ඉස්කෝලේ යනවද කොහෙද උන්? ඈ වවුලු මෙතන කාලා හැබැයි ලෙලිත් දාලා ගිහිල්ලා නෑ. ලෙලි ටිකයි දාලා ගිහින් තියෙන්නේ. ගෙදර අරන් ගිහින් කණ්ඩ අරන් ගිහිල්ලාද කොහෙ? බලන්නකෝ. වවුලුන්ගේ දක්ෂකම. උර ටික ගෙනහිල්ලා නෑ හැබැයි. ඔයගොල්ලන්ගේ අදහසත් කමෙන්ට් කරගෙන යන්නකෝ ඈ.